සක්වල ජොලි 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 ජොලි, සක්වල ජොලි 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 ජොලි, සක්වල ජොලි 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 ජොලි, සක්වල සක්වල අනේ සක්වල ජොලි ජොලි, සක්වල ජොලි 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 ජොලි. මොනවා බිල් කඩන්න? පුතේ බැංකුවේ වචනේ ටික වහපන්. පුතේ අපි ඉක්මන් කරලා නොගියොත් අපේ බෙලි කඩා ගන්න තමයි වෙන්නේ යමන්. බන්. ඌ ඒක හින්දා ඉක්මන් කරලා මේ ආ. ඌ මේ පණ්ඩ මාමා සමහර එනවා ඇති පුතේ අපේ බෙලි කඩන්න. කවදා හිතපු දෙයක්ද මේ? ඈ? මොන හෙන හුරේ කඩා පාත් වුණාද මන්දා. අයියෝ අනේ මනේ මං කරපන්. කොහෙද සුද්දප්පු මාමේ මේ දුවන්නේ? ගාල කඩාගත්ත හරකා වගේ. අනේ කොළු ඔය මොනවත් විස්තර කිය කී ඉන්න වෙලා නෑ, වෙලා නෑ. වෙලාවට අරු එනවත් ඇති. අනේ අයියේ පුළුවන් නම් අපි මේ බේරගන්න. අනේ කොළු පුළුවන් නම් අපට උදව්වක් කරපන්. අපි බේරගනින් කුමාර ඉන්නේ අයියක් බං වෙලා තියෙන්නේ. හරි හරි සුද්දප්පු මාමේ. මොකද්ද උනේ කියලා පැහැදිලිව කියන්නකෝ. අනේ කොළු මෙන්න මේකයි සිද්ධ වුණේ. ආ යූටියගේ කොළු වැඩේද නිකන් ලෝකෙ කඩා වැටෙනවා වගේ දුවගෙන. මොකෑ බං එරි හන්දි. මාමේ මාමේ මොකෑ බං? අපි දන්නේ නැතුව කියන අටමගලක් කියාපන්කො බං. අන්න අපේ තාත්තා එනවා කිව්වා බෙලි කඩන්න. මේ දවස් ටිකේම අපේ තාත්තා ගවල් දෙක තුනකම බෙලි කැඩුවා. අයියෝ සුද්දප්පු මාමේ. මේ ඔය බණ්ඩ මාමා කියලා කියන්නේ මේ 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 බෙල්ල කඩන කතාවක් නෙමෙයි. මේ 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 දවස්වල බෙලි තියෙන්නේ ඔය ගස් වල හැදෙන බෙලි අර රවුමට හැදෙන්නේ. ඔන්න ඕවා ඔය මනුස්සයා කඩලා මේ බිස්නස් එකක් කරනවා. මේ මෙහෙන් අරන් ගිහින් එහෙ විකුණනවා. ඔය ඒවා කඩන්න එන කතාවක් කියලා තියෙන්නේ. ඔය මේ දවස් දෙක තුනකට කලින් උන් අපේ ගෙදරත් ආවා බෙලි කඩනවා කියලා. ඒ ඒ ඒ බෙලි කඩන්න ඔය එන්න හදන්නේ. නැතුව මේ අපේ බෙල්ලක් කඩන්න නෙමෙයි. අනේ එහෙමද පුතේ? නැත්තම් මං හිතුවේම මේ අපේ බෙලි කඩලා අපි මරන්න එනවා කියලා නේද පුතේ? හරි හරි දැන් ගෙදර යන්න ගෙදර නිකන් බොරුවට දාලා ආවේ. ඔව් ඔව් අපි එහෙනම් බය වෙන්න දෙයක් නෑ නේද පුතේ? බය වෙන්නේ මොකටද? ඌ කඩන්නේ ගහේ තියෙන බෙලි. ඒකනේ පුතා හොඳ වෙලාවට ඕක තේරුම් කරලා දුන්නේ. පව් මේ පොඩි එකා. බොරුවට ඇවිදන් ඇවිල්ලා. එහෙනම් අපි යන්නම් ඈ. බොහොම ස්තුතියි අපිට පැහැදිලි කරලා දුන්නාට නේද පුතේ? වරෙන් කොල්ලෝ යන්න අපි මොකටද මේක එකාට බය වෙන්නේ?.